ස්කන්ධදේව කන්නලව්ව. අත නගා දොත් මුදුනේ තබා නමස්කාරයෙන් සැලකර සිටින්නේ තේජෝ බල පරාක්‍රමයෙන් දස දිගත කීර්ති ධාරා ලෝකයෙන් බබළුවා ස්වර්ණ මයුර වාහන රූಢව නිතර කන්දේ වැඩ සිටින විතර නැති පතර තෙද බල ඇති කතරගම දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස. සුපරිශුද්ධ රක්ත වර්ණ දේහ ශ්‍රීයෙන් ලීලෝපේත වෙමින් කෙටේරියක්ද දුන්නක්ද හීයක්ද පළියක්ද පොතක්ද අංකුශයක්ද ත්‍රිශූලයක්ද කඩුවක්ද මුගුරක්ද සැවුල් ධජයක්ද ශංඛයක්ද තෝමරයක්ද යන මෙකී උජ්ජ්වලිත ආයුධ 12කින් යුක්තව වැඩ සිටින සිද්ධස්කන්ධ නාමෝපලක්ෂිත කතරගම දෙවි මහා රාජෝත්තමයාණන් වහන්ස, දෙවි හාමුදුරුවාණන් වහන්ස, කුඩා කතරගමට මහා කතරගමට සෙල්ලම් දුවට මඩම් දුවට මැණික් ගංගාවට කිරිවෙහෙර වහන්සේට වැඩිහිටි කන්දට කඳු හතට සිංහාසනේට මුතු කුඩේට හත් පළිහට කළු හරක් ගාලට සුදු හරක් ගාලට ගෝන රැළට මුව රැළට වල්ලි මාතා දේවීන් වහන්සේට චාමරේට රණ මයුර වාහනේට තුණ්ඩ සද්දේට මුහුද මැද්දේ ත්‍රික්ක කෝවිලට කළුවිල කොට්ටියාරමට මුන්නේශ්වරම් දේවාලයට මුන්නේශ්වරම් පස්පත්තුවට රුහුණු පස්පත්තුවට වලවේ ගංගාවට කිරිදි ගංගාවට යහතින්ම දිවස් කරුණාකර බලා වැඩ වදාරමින් නරලොව නරයින්ගේ දුක සැප දිවනෙතින් බලා ශාන්ති දානයෙන් මවිත කරන මෛත්‍රී කරුණා මුදිතා උපේක්ෂා චතුර්විධ ගුණෝපලක්ෂිත ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට කියා සිටින කන්නලව්ව දිවස් එළියේ දිස්ව කරුණාවට ගෙන වදාරා නමස්කාරයෙන් අයද සිටින මෙම අභිමතාර්ථයන් ඉෂ්ට කර දී වැඩ වදාරන සේක්වා. තවද ඔබ දෙවි හාමුදුරුවන් වහන්සේ රුහුණුපුර කතරගම රුවන් දෙවි විමනට අධිග්‍රහිතව රණමයුර වාහනාරූಢව රක්තෝත්පල පුෂ්පයන්ට නිගා දෙන මූණු සයකින්ද නීල මාණික්‍ය සමූහයකට නිගා දෙන නෙත් දොළසකින්ද ස්වර්ණ ලතාවන්ට නිගා දෙන අත් දොළසකින්ද අත් දොළසේ දරා සිටින්නා වූ විචිත්‍ර චිත්‍ර නානාවිධ ආයුධ දොළසකින්ද සංයුක්තව ඇසළ පෙරහැර මංගල්‍යයට නානුමුර මංගල්‍යයට කාර්තිකෝත්සවයට යහතින් දිවස් කරුණාකර බලා වදාරමින් මෙනර ලොව සත්වයින්ට අභය දානය සලසා දෙන ඔබ වහන්සේට සැලකර සිටින මෙම අභිමතාර්ථය මොහොතෙන් මොහොත පැයෙන් පැයට ඉෂ්ට කර දී පිනට පිහිට වීමෙන් පින් අනුමෝදන් වන සේක්වා. තවද මහත් වූ තේජෝ බල පරාක්‍රමයෙන් දස දිගත එකළු කර රුවන් මිනි බරණින් සැරසී සූරත්වය පුහුණුව එඩිය ශක්තිය වීර්යය තේජස යන ෂට්විධ ක්‍රමයන්ට ඉන්ද්‍රිය බල පරාක්‍රමයෙන් මිහි කත හඬවමින් සිටි අසුර බල සිදුරු කර තාරක මහා අසුරයා විනාශ කර විජය කොඩි ලෙලවූ ඔබ දෙවි හාමුදුරුවන් වහන්සේට අත නගා හිත නගා ශීර්ෂ ප්‍රණාමයෙන් ඉල්ලා සිටින අයදුම ඉෂ්ට කර දී වදාරන සේක්වා. තවද දෙව් සෙනෙවි බර අත් බර නෙත් වලලු පත් මහසෙන් සරයොන් හුතැස්යොන් කුමාර සිකියහන් යටිදර කඳ කුමර වල්ලී හිමි යනාදී කර්ණ රසායන මధుර නාමයන්ගෙන් ප්‍රසිද්ධ වන්නා වූ අතිබල ධීර වීර ප්‍රතාප තේජසින් විජය ධජ ලෙලවා වැඩවසන ෂණ්මුඛ සිද්ධ කතරගම දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ.